ජර්මනියා පොඩි කතාවක් ගැන මේක සැබෑ සිදුවීමක්. මම තායිලන්තේ වාසය කරා ඒ කාලෙක මාස 5ක් ආරණ්‍ය සේනාසනයක. මේ තායිලන්තේ තියෙන අහල දිනේ මේ తాවකාලික පරිදි කියන කාලෙකට මාන. ඒක පොඩි ළමයිට මාන කරනවා මාසෙ ඇතුළත පොඩි හම්බු. පොඩි අඳුර. ගෞරව 7යි 8යි 9යි. සමහර 10යි 13යි. මේ මහාන කරන මාසයක් ඉඳගෙන ඉඳලා ගෙදර යනවා අම්මලත් කැමති මොකද ගිහින් එනකොට පොඩ්ඩක් සංවරයක් වෙලා දැන් දඟලනවා අපි තමයි මහාන කරලා යන්නේ. මේ මාසයක් මහාන වෙලා වුණුවක් ලබන්න උදේම නැගිටින්න ඕනේ, භාවනා කරන්න ඕනේ, බුද්ධ වන්දනා කරන්න ඕනේ, සීල් රකින්න ඕනේ, ඒ කාර්ය බොරු කියන්න බෑ. ඉතින් ගොඩාක් මහානකම කියන්නේ එහෙමනේ. මේ ස්වාමීන් වහන්සේලා එක පුහුණු කරනවා. ස්වාමීන් පුහුණු කරනවා. මම ඉන්න කාලෙත් එහෙම පොල් වැඩ කරන නිසා මට යන්න බැරි වුණා. දෙන්නේ පොණුව ලැබලා දැන් මාසේ අවසන්ව තව දවස් දෙකකින් විතර දැන් ළමයි ගෙදර යන්නත් එක්ක සූදානම්. එයින් සායනාද හැමදාම උදේ පාන්දර 4ට නැගිටින්න ඕනේ. භවනා කරන්නේ හරි අමාරුයි පොඩි අයද. අනිත් කාලයක් ඇද උරු වෙනවා ඒකට. ඒ නිසා ස්වාමීන් වහන්සේලා වැඩි පිසාසන මොකද කරේ? එක්කන් ගියා පොඩ්ඩක් මූදේ නාන්න. ඉතින් පැම්පාස් වෙලා පොඩ්ඩක් ටිකක් විනෝද වෙන්න කියලා සාමාන්‍ය රයිනේ. ඊට පස්සේ මූදේ බලන්න ගියා නාන්න නෙවේ. එතේ ඒ හොටෙල් එකට වුණා ඒක පූල් එකක් නේ ඒක ටැම්පාස් වෙන ඉදිරියුනා. ඊට පස්සේ හැබැයි හොටෙල් එකෙත් ඒ හොටලේ එක තැනක බුද්ධ මන්දිරයක් තියෙනවා. ඒ රටවල හෝටල් වල බුද්ධ මන්දිරයක් තියෙනවා. බුරුමේ තායිලන්ත මම බුරුමේ අවුරුදු 8ක් හිටියා. බුරුමේ තායිලන්ත රටවල බුද්ධ මන්දිරයක් තියෙනවා හැම තැනක ආයතනයක. ඉතින් ඒතර දැන් ඔන්න බුද්ධ වන්දනා කරන්න ඕනේ හවස. පොලියක්. කොහොම ඉන්නකොට එක පොඩි හාමුදුර කෙනෙක් නැහැ. නැව කොහොමද කොහොමද දැන් ගිහලා හොයලා බලනවා කවුද පිළිවෙත් දන්ටි කියවනවානේ ඊළඟ නින්නෝ ඊට බලනකොට මොකද ලාටේ පූල් එකට වැටලා අපවත් වෙනවා අවුරුදු 12යි අවුරුදු 10යි දෙහි පාවෙනවා දැන් මේක දෙකට කියන්නක මුතුව ගම්බද දුප්පත් ඉවරයි ඉස්කෝලේ යනමේ දවසින් ඉඳලා ඉන්නේ මතක තියාගන්න. ඒ වෙලාවේ මේ අම්මා කියපු කතාව. මේක බිහිලුවක් නෙවෙයිනේ. තමන්ගේ දරුවන් ඇරිලා. දියේ ගිරීලා මහාන කරන්න දීපු වෙලාවේ. ඒ අම්මා කියනවා ස්වාමීන් වහන්සේ මේ වෙච්ච සිදුවීමේ හැටියට මට හිතෙන්නේ මගේ දරුවාට කර්ම විපාකයක් තිබිලා තියෙනවා. ඒ සාමාන්‍ය ගමක අම්මා කෙනෙක්. ඒ නිසා මගේ දරුවා ගෙදර ආවත් මැරෙනවා කියන එක තමයි මම විශ්වාස කරන්නේ. ගෙදර ඇවිල්ලා ගිහිල්ලා මේක වශයෙන් මරණට වඩා සීමයක් තියාගෙන සාමාන්‍ය කෙනෙක් වෙලා අපවත් වෙච්ච එක ගැන මම සතුටුයි. මම විශ්වාස කරනවා මගේ දරුවා ඒ සීලය නිසා සුභදීපී ප්‍රතිලයි. එක වචනයක් කිව්වේ නැහැ ස්වාමීන් වහන්සේලා. ඔබ වහන්සේලා බැලුවේ නැහැ, හෙව්වේ නැහැ, දරුවා මරාගත්තා වචනයක් නැහැ. ආදාහනයේ දවසේ මගේ දරුවා හොඳ තැනක ඇවි. මේ තමයි ධර්මයෙන් හැදිච්ච හිත. ඒක වෙන්න කියන ප්‍රාර්ථනා කරන්නේ නම් වෙන්නට පුළුවන් දේවල්. ඒ අම්මා හිතන්නේ දුකයි හැදෙනවා, අම්මට හැදෙනවා. අඳුන වෙනවා ආයෙත් ඕනම්ම කෙනෙක්ට කියනවා තරන්න වාරු. මේ තමයි ධර්මයෙන් හදපු හිත. මහා බෝසතාණන් වහන්සේ ඇත්ත කතාව මම මේක මම ඉන්නකොට මෙච්ච දෙයක් අපිට අදාහ ගන්න බැරි වුණා. ස්වාමීන් වහන්සේට හිතා ගන්න බැරි වුණා ඒ අම්මා දීපු උත්තර. විහිළුවක බොරුවටවත් එහෙම කරන්න බෑ නේද? රඟපාන්න බෑ ඉතින් මොන කතාවද? මතක තියාගන්න මහා බෝසතාණන් වහන්සේ කතාවක් තියෙනවා ජාතක කතාව. ජාතකයේ කියනකොට අපිට දැනෙන්නේ මේ වගේ කතා කරන දැනෙනවා. දැන් මම කියන ගන්න මහා බෝධිසත්වයන්ට මේක කරන්න පුළුවන් වුණා. බෝසතාණන් වහන්සේ නෝනායි යසෝදරාල් සසර පුතා රාහුල දියණිය පුතාගේ බිරිඳ ලේලි දාසිය කියේ. මහත්තයා නෝනා දුව පුතා ලේනි දාසිය හය දෙනා ඉදිරියේ ඉන්නේ. ධාර්මිකව ජීවත් වෙනවා ගොවි කැම් කරගෙන. තාත්තයි පුතයි යනවා ගොවි කැම් කරන්න, අම්මයි ලේනි දුවලා ඉදිරියට වැඩ කටයුතු සාමාන්‍ය ගැමි ගෙදර. කුමරු
පුරහා ඉන්නකොට එක දවසක් උභා බිරු මහා දරුණු ණයෙක් එළියට පුතාට දස්ස කරා. ඊට වෙලාවකින් නිහියයි තරම. මහා බෝධිසත්වයන්ට ඒ බෝසතාණන් වහන්සේ පෞලයේ හැමදිනම නිතරම මෙනෙහි කරන එකක් තමයි මරණානුස්මතිය. ජීවිතං අනියතං මරණං නියතං කියන එක නැවත නැවත බෝසතාණන් වහන්සේ පෞලට උගන්වනවා. ඒක කතා වෙලා තිබුණේ හැමෝම. ඒක මෙනෙහි කර කර හිටියේ. දැන් මොන සිදුවීම වෙලා? පුතා මැරිලා. තාත්තා. මොකද කරේ? පණ ගන්න බෑනේ මැරිච්ච මිනිහට. දේහේ අරගෙන ගහක් පැත්තේ තියලා කුඹුර කොටන්න පටන් ගත්තා. මිනිස්සේ කෙනා පාරයිනේ කතා කරා. කිම්මත අපේ පිටර පැත්තට ගියන්නේ. ඔව්. එහෙනම් පොඩි කණිවිඩයක් කියන්න පුළුවන්. මොකද්ද? විතරයිට කියන්නේ අද එනකොට එකපත් මුලක් විතරක් අඳගෙන ඉන්න දෙකක් වෙන්න එපා. සුදු රෙදි අඳගෙන මල් ටිකක් අරගෙන ටිකක් කලින් එන්න. මේ පණිවිඩය කියන්නේ කිව්වා. මිනිස්සු ඇවිල්ලා අම්මට පණිවිඩය කිව්වේ. අම්මා ඇහුවා කවුද පණිවිඩය කිව්වේ උඹ? ස්වාමියා තාත්තා. තොටම තීරණය කරගන්න පුතන් ඇවිල්ලා. සෙ පණිවිඩය දුන්නා ලේවිද දුවට දාසියට කලබලයක් නැහැ. මේ පණිවිඩයේ හැටියට පුතා නැත්තම් අල්ල බැරිලා තාත්තා පණිවිඩය එවලා අපි දැන් ආදානට යන්න ඕනේ කියලා කරගෙන ආවා. කටයුතු කරගෙන ගියා. යනකොට පුතුමා වැඩගෙන මහන්සියලා ඉති ගහයට අනුභව කරා. හැම දිනම එක තුර දරසය ගන්න පිච්චුවා. බෝධිසත්ව හිතන්නේ අර ගමේ අම්මට කරන්න පුළුවන් ආකාරය. බෝධිසත්වෙක් ලෝක කරන්න පුළුවන්. නැත්නම් දරුවෝ දාගෙන ඉපක් නෝ. එතනදී කෙනෙක්ට හිතෙන්න පුළුවන් මොහක් මේකේ වටිනාකම. ත්‍රහන ප්‍රශ්න මොකක්ද ඇඳීමේ තියෙන ප්‍රයෝජනය? මොකද්ද දුප්පීමේ තියෙන ප්‍රයෝජනය? දැන් ඔන්න බෝසතාණන් දරුවගේ දේහය ආදාහනය කරනවා. පුත්‍රයා ගුණා ගුණධර්ම පුරුමු නිසා සක්‍ර දේවේන්ද්‍රය වෙන උපතුනා කියලා ජාතක පොතේ තියෙනවා. ඉතින් බලලා මොනාද කරන්නේ මගේ දෙමව්පියෝ? දේහේ දවනවා. තාත්තා අඬන්නේ, අම්මා අඬන්නේ, නංගි අඬන්නේ, බිරිඳ අඬන්නේ, දාසු කවුරුත් අඬන්නේ. ආවා. මනුස්ස වෙසෙන් ආවා. ඇවිල්ලා තාත්තෙන් ඇහුවා, "මාත්මයා මේ මොකද්ද මේ කරන්නේ? මේ ගිනි තියනවා. මොකේ ගෝණෙක්වත්ද?" "නෑ නෑ මනුස්සෙ." ආහින හතරක් වද්ද? ඒ මොනවද කිසිම මොනස වෙනසක් නෑ. දැන් මගේ පුතා. එහෙනම් මම දරුණු නරක පුතෙක් වෙන්නේ. නෑ නෑ කරුණා කී කරු ආම ගුණ කරු පුතේ නඳන්නේ නැත්තේ. නයා හැවැරලා ගියාම අය හැවට අපි ඉස්සන් කරන්නේ නෑ. ඒ වගේ මගේ පුතා මේ පරණ ශරීරය අතහැරලා ගියා. මම ඒක අඬලා මොකද මොනව කරන්නද? ඇත්ත ඕකනේ. ඔබ පිළිගන්න බැරි කමනේ දෙන්නේ ඔබට. ඇත්ත ඕකනේ. අද මොනවා කරන්නේ? දරන්න බැරි කමනේ ඔබට දෙන්නේ. ඇත්ත පිළිගන්න බැරි කමනේ. එතකොට අම්මා ගාවට ගියා. යසෝදරා. දරුවෝ නැවිලා පුච්චනවා. මොකද මේ? පුතා නැරලා දේ. අඬන්නේ නැත්තේ. මගේ කුසකෙන්න මම ආරාධනා කරේ නෑ. ආරාධනා නැතුවම ආවා. මට කියන්න තිබුණා මියා. මම ඇදුවා කියලා. එයා අපෝ නේ. නංගි ගාවට ගියා. කවුද අයියා? එන සරයිති ගහන ඇති නෑ නෑ අපි මාතරේ මට. එන අඬන්නේ නැත්තේ මොකද? මේ දේහයට දැන් ගිහිල්ලා මම හුලකින් ඇන්නත් දැනෙන්නේ නෑ. ඉතින් මම ඇදුවා කියලා මට දැනෙන්නේ නෑ මොනවා. මම ඇඬුවොත් එක දෙයක් වෙනවා. මම ඇඬුවොත් කෑවේ නැත්තම් මෙතන මං කෙට් වෙනවා. ඒ අම්මලා තාත්තට මාව කාටවත් දෙන්න බැරි වෙනවා. මං කැතලේ. ඒ නිසා මම ඇඬුවා. ඔය විදිහට උත්තර හතරක් දුන්නා. මතක තියාගන්න. මේ හිත සැනසෙන හිතක්. ඒ වගේ හිතක්
පිවීම විශේෂයි. හැබැයි ඒ වගේ හිතක් ඔබ දිනු කරනකොට තව පැත්තක පොඩි අඩුවක් වෙන එක පිළිගන්නවා. ප්‍රශ්නේ එන්න කලින්ම ප්‍රශ්නෙට දැන් සූදානම්නේ. එතකොට කට්ටිය හොඳින් ඉන්නකොට අර ලොකු ආශාවයක් නෑ. ඒ දන්නවා ඕනේ වෙලාවක දේවල් වෙනස් වෙන්න පුළුවන්. ඒක අමතක කරාමනේ ඔක්කොම අමතක වෙලා අර කපුලවා දියසැලියේ දියකරිනවා වගේනේ. ඒක අමතක කරලා ඉන්නකොට හොඳ විනෝදයෙන් ආස්වාදයෙන් ඉන්න පුළුවන්. ඒ ප්‍රශ්නේ ආපු ගමන් මූණ දෙන්න බෑ. අධික සතුටක ඉඳලා එකපාර අධික දුකකට වැටෙනවා. හැබැයි ධර්මයේ මෙනෙහි කරමින් සත්‍ය මෙනෙහි කරමින් හිටියොත් මරණය ගැන අනිත්‍ය ගැන දුක්ඛය ගැන ලෝක ස්වභාවය ගැන මෙනෙහි කර කර හිටියොත් ඔබ ලොකු සතුටක් එන්නේ නැහැ හිතට. විනෝද වෙන්න බෑ අර වගේ. හිතත්ත. හැබැයි ප්‍රශ්නේ ආපු වෙලාවට ඔබට සාර්ථකව මොහොතේ ඉන්න. එහෙනම් ඔබ තීරණය කළ යුතුයි. අධික සතුටයි අධික දුකයි බාර ගන්නවද? අඩු සතුටයි අඩු දුකයි බාර ගන්නවද? ඒක තමයි අතන තියෙන මං කියින්ම සරලව සිංහලෙන් කිව්වොත් ධර්මයේ මෙනෙහි කළොත් අර ලොකු වින්දනය නෑ ඒ කියන්නේ තෝ. ඒ මොකක් කරේ ලැබිච්ච ගමන්ම හිතනවා දවසක විනාශ වෙනවා. ඔය සිතිවිල්ල නැවත විනෝදෙන්න බෑ. යම් විනෝදයක් යම් සතුටක් තියෙයි. පවුලක් එක්ක ඉන්නකොට. නමුත් හිතේ දන්නවා මේක මේ ලාද නෝද නමුත් හිතේ ගම මේක ඉතින් අතහරින්න ඕන දැසෙ. තර මහා අර මීහරකෙන් මඩල පහෙන් නටනවා වගේ ඒ වගේ විනෝදයක් එන්නේ නැහැ. තරමක වින්දනයක් සතුටක් ජීවිතයක් ගත කරන එක තියෙයි. හැබැයි ප්‍රශ්නයක් මැරි පැමිණිච්ච දවසට අනිත් අය අනනකොට දොඩනකොට වැළපෙනකොට පස්සනකොට අර තායිලන්තේ අම්මට වගේ මෙයාට මධ්‍යස්ථව ඉන්න පුළුවන් ශක්තිය වැඩි. ඔන්න ධර්මයෙන් ලැබෙන පිළිතුර.